Hi guys, මම දැන් ඉන්නේ ජපුර යුනිවර්සිටි ඉස්සරහ. ඉතින් මම අද ආවේ ජපුර ආර්ට් එකේ ටුවරිසම් කට්ටිය කරනවා සුපිරි වැඩක්. ෆුඩ් ෆියස්ටා එකක්. ඉතින් මම අද ආවේ ඒකේ තියෙන රස කෑම එන්ජොයි කරන්න. ඉතින් ඔයාලා වෙන රටවල තියෙන කෑම ෆේවරේට්ස් ඔයාලගේ ආස විදියට මෙතන එන්ජොයි කරන්න කැමති නම් ඔයාලා ඉන්නේ විචේරාම නම් අද 21 වෙනිදා මේගාවේ පැවැත්වෙනවා ජපුර කැම්පස් එකේ ඉස්සරහ ෆුඩ් ෆියස්ටා එක. ඉතින් ජපනීස්, චයිනීස්, සී ෆුඩ්, රෂියන් ඕනම කෑම. ඔයාලට පුළුවන් මෙතෙන් ඇවිල්ලා රස විඳින්න. ඒ වගේම ට්‍රැඩිෂනල් ඩාන්සර්ස් ඔයාලා මීට කලින් දැකලා නැති වරයිටිස් ගොඩක් තියෙනවා මෙතන. ඉතින් ඔයාලට පුළුවන් ඇවිල්ලා එන්ජොයි කරන්න. ඉතින් මට ආපු ගාම ලස්සන ජපනීස් ට්‍රැඩිෂනල් ඩාන්ස් එකක් එන්ජොයි කරන්න හම්බුණා. බලන්නකෝ ඒකේ ලස්සන. ඉතින් මම කියවනේ මේක ෆුඩ් ෆියස්ටා එකක්. ඉතින් වෙන වෙන රටවල් වල තියෙන ට්‍රැඩිෂනල් ෆුඩ්ස් තමයි මෙතනදී ඔයාලට එන්ජොයි කරන්න හම්බෙන්නේ. ඉතින් මටත් ඒකට අවස්ථාව හම්බුණා. ඉතින් මම මුලින්ම ගියා සී ෆුඩ් එක පැත්තට මොනවද තියෙන්නේ කියලා බලන්න. මොකද එතන තමයි ක්‍රවුඩ් එක ගොඩක් වැඩියෙන් හිටියේ. ඉතින් මම චුට්ටක් අස්සෙන් ගිහලා ඔළුව දාගත්තා. ජපුර ටූරිසම් එකෙන් කරන ෆුඩ් ෆියස්ටා එක. ඉතින් අපේ ඉන්නවා අපේ සීනියර් කෙනෙක්. අපි අහලා බලමු එයාගේ මොකද්ද එයාට මේක ගැන කියන්න තියෙන්නේ කියලා. ජපුර ටූරිසම් එකේ පළවෙනි බැච් එකේ ඒ වගේම මුල් කුරුක් විදියට අපිට කියන්න තියෙන්නේ. අද මේ වැඩසටහනේ අවුට්පුට් එක දැක්කම ඇත්තටම නිහතමානී ආඩම්බරයක් සතුටක් දැනෙනවා මේ පොඩි කට්ටිය මේක ඕගනයිස් කරපු එකට. ඉතින් සතුටුයි මේ තමයි ජපුර ටූරිසම්. ඉතින් ඔන්න මම මගේ පළවෙනි එක්ස්පීරියන්ස් එක ගන්න හදන්නේ ෆුඩ් ෆියස්ටා එකේ. මම ගත්ත සී ෆුඩ් ස්ටෝල් එකෙන් පළවෙනි බෙවරේජ් එක. මම ඒක රස විඳින්න කලින් ඔයාලට දෙයක් කියන්න ඕන. ජපුර ටූරිසම් කියලා කියන්නේ හැමදාම වෙනස් දෙයක්. ඉතින් පේනවා ඉතින් ලොකු සෙනගක් ඉන්නවා මෙතෙන්ට ඇවිල්ලා. ගොඩක් දේවල් රස විඳින්න තියෙනවා. ඉතින් ඔන්න මම දැන් ඇවිල්ලා ඉන්නේ චයිනීස් ස්ටෝල් එක පැත්තට. බලමු අපි එතන මොනවද තියෙන්නේ කියලා. මෙතන පොඩි විශේෂත්වයක් තියෙනවා. මොකද මේ ස්ටෝල්ස් වල ගොඩක් හිටියේ ටුවරිස්ට්ලම තමයි. ඉතින් ඒවට ජපුර ටුවරිසම් එකේ ස්ටුඩන්ට්ස්ලා ලොකු කැපවීමකින් උනන්දුවෙන් යාලට සපෝට් වෙනවා කියලා මට හිතුණා. ඉතින් එයාලගේ ප්‍රාණ කොහොමද කියලා මම අවසානයේ කියන්න. මොකද මට ඒ ටික රස විඳින්න හම්බුනේ ගොඩක් අවසානයේ. මේ තියෙන ඩම්පින්ග්ස් මේක චයිනීස් ෆුඩ් එකක්. ඇත්තටම මීට කලින් මේක එක්ස්පීරියන්ස් කළා නෑ. ඒක මාරම රසයි. මොකද ඒකට සොසේජස් පිරවමක් තමයි ඇතුළට දාලා තිබ්බේ. ඒක හරිම රසයි. මෙතන තිබුණ හරිම ලස්සන මියුසික් වයිබ් එකක්. ඉතින් මෙතනට ආපු හැමෝටම මේ මියුසික් එක නම් ලස්සනටම සෙට් වෙන්නේ නැති. මොකද මමත් හරිම ආසාවෙන් අහගෙන හිටියේ. ඉතින් කෑම රස විඳින ගමන් මේ මියුසික් එක අහන්න නම් කවුරුත් මිස් කරේ නෑ කියන එක නම් මට හොඳටම විශ්වාසයි. ඉතින් මම දැන් මේ ඉන්නේ සී ෆුඩ් ස්ටෝල් එකේ. මොකද මේකේ තිබුණා හොඳ දැල්ලෝ ඩෙවල් එකක් එක්ක පාන්. ඒක තමයි මෙතන තිබුණු වැඩිපුරම සෙල් වෙච්ච අයිටම් එක කියන එක මගේ විශ්වාසය. මොකද යාලා ඉවර වෙන්න තව එක රීස්ටොක් කරා මම දැක්කා. ඉතින් ප්‍රයිසස් උනත් ගොඩක්ම සාධාරණයි. එන අයට දරන්න පුළුවන් මිලකට තමයි මෙයාලා ප්‍රයිසස් උනත් හදලා තිබුණේ. අනේ සමහර කෑමවල නම් මගෙන් අහන්න එපා. මොකද මම දන්නෙත් නෑ. සමහර ඒවා මුලින්ම රස විඳෙත් මං අදම තමයි. ඉතින් ඔයාලත් මේ කෑමවල නම දන්නවා නම් මටත් දැනගන්න කමෙන්ට් කරගෙන යන්න. මොකද මමත් ආසාවෙන් බලාගෙන ඉන්නවා ඊවල නම් දැනගන්න. ඒතකොට ඊළඟ දවසේ මට දැනගන්න පුළුවන් මේ මං කන්නේ මෙන්න මේ කෑම කියලා. ඒතකොට මට ඔයාලට කියන්නත් පුළුවන්. බලන්නකො අද මෙතෙන්ට ඇවිල්ලා ඉන්න සෙනග ගොඩ ඇත්තටම හිතාගන්න බැරි තරම් සෙනගක් මෙතනට ඇවිල්ලා හිටියා. අනන්තයට යනවාමයි මොතන
ඉතින් මේ වයිබ් එකට මං මාර විදිහට කැමතියි. මොකද මම සාමාන්‍යයෙන් ක්ලාසිකල් මියුසික් ෆේවර් කෙනෙක්. ඉතින් මට ජපුර කැම්පස් එකේ එක්ක ලොකු මතකයක් තියෙනවා. ඉතින් ඒ මතකෙත් එක්ක මට මේ ක්ලාසිකල් මියුසික් කියන එක මාරම බැඳිච්ච දෙයක්. ඉතින් මම අදටත් ආදරය කරන ඒ මියුසික් එකට. ඉතින් මට ඒ නිසා මෙතන වයිබ් එකත් එක්ක මේ මියුසික් තියෙන එක නම් මට මාරම සතුටක් වුණා. ඉතින් මම ගොඩක් එන්ජොයි කරා ඒක. අපි දැන් අපි ඩම්පින්ස් කන්න යන්නේ චයිනීස් ස්ටෝල් එකෙන් තමයි අපි මේක ගත්තේ. මාරම රසයි. පිලින් එකට මන් දෙන සොසේජ් තියෙනවා. ඒ සිලාරම රසයි. අකි මොනවද කියන්නේ ඉතින් ඒක? කියන්නේ මොකක් ගැනද අහන්නේ? මේ කෑම ගැනද නැත්නම් ඔයාලා කරපු වැඩේ ගැන? මුලින්ම කියන්නේ අපි කරපු වැඩේ ගැන කොහොමද කියලා? ඇත්තට මම හිතනවා මේක හරි අතිසාර්ථක වැඩක් කියලා. කියන්නේ හිතුවට වඩා ලොකු සෙනගක් ඇවිල්ලා හිටියා. අනිත් එක හැම එකම සාර්ථක ඉවරුණා කියලා හිතනවා නේ. හැම ස්ටෝල් එකම පුරම ඉවරුණා. ඔව් ඇත්තටම මේ පස්සෙත් කට්ටිය ඇවිල්ලා තිබ්බා ඒ වුණාට අපි හරවල යවන්න උනා. ඒතරම සෙනගක් ආවා. අපිත් හිතුව නැති විදියට ලොකු සෙනගක් ආවා මෙතනට. මේක මාර්මලයි. ඒ ඇත්ත ඒක මාර්මලයි. මේකට මේ කියන්නේ ඩම්පින්ස් හොඳයි මම ඩොල්ෆින්ස් කියලා කරා මේක ඩම්පින්ස්. මේක ඩම්පින්ස් චයිනීස් අයගේ කෑමක්. ඉතින් පිලින් එකට සොසේජ් දාලා තියෙන්නේ. මාරම රසයි. සුපිරි. Chef Banuka. Haha. Oke kian. අපි දැන් ඊළඟ එක try කරන්න යන්නේ. ඉතින් ඒක තමයි හම්බලා තියෙන්නේ සීෆුඩ් කොත්තුවක්. අපි මේක සීෆුඩ් ස්ටෝල් එකෙන් තමයි ගත්තේ. කියෝක. මාල්ම රසයි. අද සීෆුඩ් රහ හොඳට වෙනවා. හැබැයි මේක තව ටිකක් ග්‍රේවි තිබ්බනම් හොඳයි කියලා වඩා හිතෙන්නේ නැද්ද? නෑ ඇත්තට මේ ග්‍රේවි එක නෑ මට බොරු කියන්න බෑ මේකට. අයියා! ඊළඟ අතර මේකේ සීෆුඩ් රහ හොඳටම තියෙනවා. සුපිරි. ඔව් ඇත්තටම තියෙනවා තමයි. ඒකේ සීෆුඩ් රහ හොඳටම සීෆුඩ් රහ ඇත්තටම තියෙනවා. හරි ඒ අතිනේ අතින් කන්න බැරන් දෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. දෙන්න කොත්තු දෙන්න. වීඩියෝ එක ඉවරයි. දැන් යන්න වාගේ දර.